මම රසිකා. මම ඉන්නේ කුවේට් වල. මම ආවේ ඉමා ඒජන්සියෙන්. ඇත්තටම ඉමා ඒජන්සි කියන්නේ හොඳ තැනක්. එයාලා මම එන්න කලිනුත් මං එන තැන ගැන විස්තර හැම දෙයක්ම මට කිව්වා. මං යන්නේ කොහොම තැනකටද මොනවටද හැමදේම මට එයාලා හොඳට විස්තර පැහැදිලි කරලා දුන්නා. ඒ වගේම මං ඇවිල්ලා දැන් අවුරුද්දකටත් වැඩි මේ කාල සීමාවට එයාලා නිතරම මට කෝල් කරලා අහනවා හොඳින්ද කරදරයක්ද කියන්න හැමදේම. ඉතින් අපේ ඕන ප්‍රශ්නයක් අපිට එයාලට කියන්න පුළුවන්. ඉතින් මෙහෙ අපිට ප්‍රශ්නයක් ඇති වුණොත් එයාලා හැමදේම විසඳලා දෙනවා. මමත් කියන්නේ රට එන්න ඉන්නවා නම් කෙනෙක්ගේ බලාපොරොත්තුවක් තියෙනවා නම් හොඳම විශ්වාසවන්තනීය තැනක් තමයි ඉමා ඒජන්සි කියන්නේ. මම මගේ ගොඩක් බලාපොරොත්තු ඉෂ්ට කරගෙන තියෙනවා මේ වෙනකොට. ඉතින් ඉමා ඒජන්සියට ගොඩාක් ස්තුතියි මට දීපු සහයෝගයට. ඉතින් ඔයාලටත් මං ආරාධනා කරනවා ඔයාලා රට එන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ඉමා ඒජන්සියට යන්න.